සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන සියලු දෙනාටම. ඉතින් අපි ටෙම්පරේචර් කන්ට්‍රෝල් පාඩම් මාලාවේ තවත් කොටසකින් තමයි අපි අද හමු වෙන්නේ. ඉතින් අපි කලින් කොටස් දෙකේ කතා කරා කොහොමද පදාර්ථයේ වෙනස් වීම භාවිතා කරලා උෂ්ණත්වය පෙන්වන්න හරි එහෙම නැත්නම් ස්විච් එකක් විදිහට ඔන් ඔෆ් වෙන්නේ කොහොමද කියලා හදලා තියෙන එක. කියන්නේ බයිමෙටල් එක හරි ඒ වගේ එකක් පාවිච්චි කරලා කොහොමද උපකරණ හදලා තියෙන්නේ කියලා අපි කතා කරා. ඉතින් අපි අද කතා කරමු ඉලෙක්ට්‍රොනික ඩිවයිස් භාවිතා කරලා හදපු ටෙම්පරේචර් කන්ට්‍රෝල් කොහොමද වැඩ කරන්නේ කියලා. අපි ටෙම්පරේචර් කන්ට්‍රෝල් ගැන කතා කරද්දී අපි ඉස්සෙල්ලම අපිට කතා කරන්න ඕන ටෙම්පරේචර් සෙන්සර්. සෙන්සර් මොනවද? කොහොමද ඒව වැඩ කරන්නේ කියලා. ඉතින් අපි ටෙම්පරේචර් සෙන්සර් ගැන කතා කරාම අපිට මුලින්ම හමු වෙන එකක් තමයි තර්මිස්ටර්. තර්මිස්ටර් කියලා කියන්නේ මොකද්ද? තර්මිස්ටර් වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි නෙගටිව් ටෙම්පරේචර් කොෆිෂියන්ට් තර්මිස්ටර්, අනිත් එක දෙනවා පොසිටිව් ටෙම්පරේචර් කොෆිෂියන්ට් තර්මිස්ටර්. මේ NTC PTC ඔගොල්ලෝ අහලා තියෙන NTC PTC. NTC කියලා කියන්නේ ටෙම්පරේචර් එක වැඩි වෙනකොට මේක ඇවිල්ලා මේකේ තියෙන තර්මිස්ටර් එක කියන්නේ ප්‍රතිරෝධය තියෙන්නේ ටෙම්පරේචර් එක වැඩි වෙනකොට ප්‍රතිරෝධය අඩු වෙනවා. ඒක තමයි NTC කියලා කියන්නේ නෙගටිව්. අනිත් එක තියෙන පොසිටිව්. පොසිටිව් කියලා කියන්නේ ටෙම්පරේචර් එක වැඩි වෙනකොට ප්‍රතිරෝධය වැඩි වෙනවා. තව තියෙන විදිහට රෙසිස්ටන්ට් ටෙම්පරේචර් ඩිටෙක්ටර්. ඒ කියන්නේ ටෙම්පරේචර් එකත් එක්ක ප්‍රතිරෝධය වෙනස් වීම තමයි ඒකෙන් මනින්නේ. දැන් කලින් එකෙත් තර්මිස්ටර් එකෙත් ඒකම තමයි. මේක වෙනස් ඊට වඩා. ඊළඟට තියෙනවා තර්මෝකපල්. තර්මෝකපල් එකක් කියලා කියන්නේ ඒක අපි ඉස්සරහට කතා කරමු. ඒක විවිධ ලෝහ වර්ග වලින් හදපු කම්බි දෙකකින් හැදෙන සංදියක තමයි වෙනස් වෙන වෝල්ටේජ් එක තමයි ඒක කතා කරන්නේ. ඊළඟට තියෙනවා semiconductor based temperature sensors. තර්මිස්ටර් ගත්තෙන් පස්සේ තර්මිස්ටර් තියෙනවා දැන් මම කලින් කිව්වා NTC PTC. ඒතර සාමාන්‍යයෙන් මේක හැඩය ගත්තොත් ගොඩක් වෙලාවට මයිලර් නැත්නම් සෙරමික් කැපැසිටි එකක් වගේ තමයි මේකේ හැඩය තියෙන්නේ. ඉතින් මේකේ මේ තියෙන්නේ graph එක ටෙම්පරේචර් එකත් එක්ක වෙනස් වෙන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ NTC එකක්, මේ තියෙන්නේ PTC එකක්. ඔයගොල්ලෝ මේ graph එක බැලුවම හොඳටම පේනවා මේක ටෙම්පරේචර් එකත් එක්ක සරල රේඛීයව නෙවෙයි වෙනස් වෙන්නේ. කියන්නේ ලීනියර් එකක් නෙවෙයි මේක. ටෙම්පරේචර් එකත් එක්ක වෙනස් වෙන්නේ සරල රේඛීය නෙවෙයි. ඉතින් ඒක නිසා මේ වගේ එකකදී සාමාන්‍යයෙන් ටෙම්පරේචර් කන්ට්‍රෝල් එක හදන්න මේක පාවිච්චි කරන්න ටිකක් අමාරුයි. දැන් මේක ගොඩක් වෙලාවට පාවිච්චි කරනවා මෙන්න මේ වගේ. මෝටර් එකක වයින්ඩින් එක හීට් වෙනවනම් ඒක බලා ගන්න පාවිච්චි කරනවා. ඊළඟට මේ තියෙන්නේ ෆ්‍රිජ් එක ඇතුලේ තියෙනවා දන්නවා no frost fridge කියලා තියෙන්නේ. ඒ ෆ්‍රිජ් එක ඇතුලේ තියෙන්නේ මෙන්න මේ වගේ තමයි එවපරේටර් කොයිල් එකේ තියෙන එවපරේටර් කොයිල් එක මේක ෆ්‍රීස් වෙනවා. ෆ්‍රීස් වුණාම ඩිටෙක්ට් කරගන්න තියෙන සෙන්සරේ පාවිච්චි කරන ගොඩක් වෙලාවට මේ තර්මිස්ටර් එක පාවිච්චි කරනවා. ඊළඟට එයාර් කන්ඩිෂන් වල ටෙම්පරේචර් සෙන්සර් එක විදිහට ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ තර්මිස්ටර්. ඊළඟට සාමාන්‍ය අවන් වලත් පාවිච්චි කරනවා ටෙම්පරේචර් සෙන්සර් එක විදිහට තර්මිස්ටර්. ඊළඟට රෙසිස්ටන්ට් ටෙම්පරේචර් ඩිටෙක්ටර් අපි කියන RTD කියලා. ඉතින් මේ RTD කියන එක තමයි අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ. මේක ඇවිල්ලා ඇකියුරසි ගත්තම නිවැරදිව ගත්තොත් තාම ඉහළ එකක්. ඒ කියන්නේ මේකේ සාමාන්‍ය ටෙම්පරේචර් එක අපි ගත්තන් පස්සේ මේක වෙනස් වෙන්න පුළුවන් හැකියාව ගොඩක්ම අඩුයි. ඉහළ නිරෝධතාවක් තියෙනවා. මේක ගොඩක් වෙලාවට පාවිච්චි කරන ලැබ් ඉක්මනට වගේ වයි ටෙම්පරේචර් එක මයින්ඩ් එකේ මේව පාවිච්චි කරනවා. ඉතින් මේ ගත්තන් මේක තියෙන ප්ලැටිනම් රෙසිස්ටන්ට් ටෙම්පරේචර් ඩිටෙක්ටර්. තමයි අපි එහෙම කතා කරලා ඊළඟට තියෙනවා ඒවා දීර්ඝකාලීන ස්ථායී විකාදෙනට ඔරොත්තු දීම හේතුවෙන් කාර්මික ඉදිරි සඳහා. يعني ඉන්ඩස්ට්‍රියල් යූස් කරනවා
මේ ප්ලැටිනම් වලින් හදපු එක. RTD වල පෙත්‍රෝලික මූලද්‍රව්‍ය සඳහා භාවිත වෙන වඩාත් සුලභ මූලද්‍රව්‍ය. ඒ කියන්නේ ප්ලැටිනම් තමයි ගොඩක් කරලා පාවිච්චි කරන්නේ. මේට අමතරව ප්ලැටිනම් RTD විකාදින සහ ඔක්සිකරණයට වරුත් දින අතර පුළුල් උෂ්ණත්ව පරාසයක් මැනිය හැක. ඒතකොට මේ ප්ලැටිනම් වලින් හදන කියන්නේ තව RTD හදන තව ලෝහ තියෙනවා. අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ ප්ලැටිනම්. ප්ලැටිනම් වලින් හදන එක ගොඩක් හොඳට වරුත් දෙනවා. විකාදිනයට ඔක්සිකරණයට වගේ දේවල්ට වරුත් දෙනවා. ඒක මොකද ගොඩක් ලත් තුනෙන් පස්සේ ගොඩක් ලෝහ ඔක්සිකරණයට ලක් කළා. ඒ කියන්නේ මේ ඉක්මනින් ඔක්සයිඩ් වෙලා මේක විනාශ වෙන්න පුළුවන්. ඉතින් ඒකට හොඳට වරුත් දෙනවා ප්ලැටිනම්. ඒතර ඒකේ හදන අපි කියනවා PT100 PT1000 කියලා. තියෙනවා මේ සෙන්සර් වර්ග දෙකක් ප්ලැටිනම් වලින් හදන. ඒක සාමාන්‍යයෙන් රේන්ජ් එක දෙන්නේ ඍණ 200 සිට ධන 1000ක් විතර යනකම් තමයි ඒකේ රේන්ජ් එක දීලා තියෙන්නේ. ඊළඟට තියෙනවා නිකල් රෙසිස්ටන්ට් ටෙම්පරේචර්. දැන් අපි කලින් කතා කරේ ප්ලැටිනම් එකනේ. ඊළඟට තියෙනවා නිකල් රෙසිස්ටන්ට් ටෙම්පරේචර් ඩිටෙක්ටර්. RTD සඳහා පෙත්‍රෝලික මූලද්‍රව්‍ය වල නිකල් භාවිතය. නිකල් RTD වලට හොඳ විකාදන ප්‍රතිරෝධයක් ඇති අතර ප්ලැටිනම් RTD වල වඩාත් අඩු මිලක් ඇත. නිකල් ගත්තයින් පස්සේ නිකල් හොඳ මේ විකාදන ප්‍රතිරෝධයක් තියෙනවා. ඒ වගේම මිලත් අඩුයි. නමුත් නිකල් කාලය සමග ඒවා නිර්වෘත්තතාව නැති වෙලා යනවා. නිකල් ගත්තයින් පස්සේ දැන් PT100 එක නිකල් වලින් හදපු එකක් ගත්තයින් පස්සේ නිකල් වලින් හදපු එක මිල අඩුයි. අර විකාදනය වෙනවා කියන්නේ ඔක්සයිඩ්ලා දී වෙලා යන ගතිය අඩුයි. හැබැයි කාලයත් එක්ක නිර්වෘත්තතාව අඩු නැති වෙලා යනවා. දැන් ඔය ඒක හදපු එක තමයි නිකල් 120 කියන එක තමයි නිකල් වලින් හදපු එක තියෙන්නේ. ටෙම්පරේචර් රේන්ජ් එක සාමාන්‍යයෙන් ගන්නවා ඍණ 80 සිට ධන 260ක් වගේ දැනගන් තමයි ඒක රේන්ජ් එක තියෙන්නේ. ඊළඟට තියෙනවා කොපර් වලින් හදපු එක. කොපර් රෙසිස්ටන්ට් ටෙම්පරේචර් ඩිටෙක්ටර්. තඹයන උසස් විද්‍යුත් සන්නාගතාව විකාදන ප්‍රතිරෝධ සහ නිෂ්පාදන පිරිවැය අඩු නිසා කාර්මික හේතු සඳහා RTD වල ප්‍රතිරෝධක මූලද්‍රව්‍ය සඳහා භාවිත කරන ජනප්‍රිය ද්‍රව්‍යයකි. තඹ සතු පුළුල් පරාසයක උෂ්ණත්ව පරාසයක් ඇති අතර එමගින් නිවැරදි මිනුම් ලබා දී හැකිය. ඒ විවිධ කාර්යයන් සඳහා වඩා සුදුසුය. කෙසේ වෙතත් තඹද ඔක්සිකරණයට ගොදුරු වන අතර අධික උෂ්ණත්වයට නිරාවරණය වීම නිසා බිඳෙන සුළු විය හැක. මීට අමතරව තඹ මෘදු ලෝහයක් වන අතර ඒ කම්පන හා යාන්ත්‍රික ඇදීම් හා දැරපීම් වලට හානි වීමට වැඩි අවධානමක් ඇති කරයි. ඒ වැරදි කීම් වලට තුඩු දිය හැකිය. ඒ කියන්නේ මේ තඹ ගත්තයින් පස්සේ තඹත් හොඳ මේකක් තමයි. නමුත් තඹ ලාභයි සුලභයි වුණාට ඔක්සිකරණයට ඉක්මනින් ගොදුරු වෙනවා. ඊළඟට අධික උෂ්ණත්වයට නිරාවරණොත් මේක ඉක්මනින් කැඩිලා යන්න පුළුවන්. ඊට අමතරව මේක තඹ කියලා කියන්නේ හાર્ඩ් ලෝහයක් නෙවෙයි. ඒක නෑවිලා මෘදු ලෝහයක්. ඒක නිසා ඒක කම්පන කියන්නේ ভাইබ්‍රේෂන් වලට සහ ඇදීම් තෙරපීම් වලදී කඩලා යන්න පුළුවන්. ඒක නිසා සමහරට මේ ভাইබ්‍රේෂන් එක නිසාම සමහරට මේ කියවන පෙතුරු අගයත් වැරදි වෙන්න පුළුවන්. ඒකේ හදපු ටෙම්පරේචර් සෙන්සර් තියෙන කොපර් 100 කියලා කියන ටෙම්පරේචර් රේන්ජ් එක තියෙන ඍණ 200 ඉඳලා ධන 260ක් වගේ තමයි සාමාන්‍ය රේන්ජ් එක කියවන්න පුළුවන්. මේ තියෙන්නේ අපි ඔයගත්ත RTD සෙන්සර් කීපයක ෆොටෝස්. එතකොට මේ තියෙන්නේ අපි ගත්තොත් ඒ වගේ එක හදපු එකක්. මෙන්න මෙතන තමයි අපේ කැම්පේ ඔය RTD කියන්නේ ප්ලැටිනම් හරි නිකල් හරි කොපර් වලින් හදපු සෙන්සර් එක අපි රඳවල තියෙන මෙන්න මෙතන. මෙතන රඳවල ඉවරලා අපි මේක සන්නායක කම්මිතියකින් තමයි මේක එළියට සම්බන්ධ කරලා මෙතන අපිට තියෙන ටර්මිනල් බොක්ස් එක ඒකට සම්බන්ධ කරලා තියෙන්නේ. ඒතර ඒක මේ වගේ සෙරමික් බොබින් එක තමයි උතලා තියෙන්නේ. එහෙම නැත්නම් අපිට මෙන්න මේ වගේ සෙරමික් ප්ලේට් එක printed කරලා තියෙන්නත් පුළුවන්. ඊළඟ මේ RTD ගත්තයින් පස්සේ RTD වල
ටෙම්පරේචර් එක මනින්නේ ප්‍රතිරෝධයත් එක්කනේ. ඒ කියන්නේ ප්‍රතිරෝධය ටෙම්පරේචර් එක වෙනස් වෙනකොට ඒක ප්‍රතිරෝධය වෙනස් වීම තමයි මනින්නේ. එතකොට ඒක ගත්තයින් පස්සේ අපිට එනවා දැන් අපිට ප්‍රශ්නයක් එනවා වයර් වල. දැන් වයර් එක ටිකක් දිගට එනකොට වයර් එකේ ප්‍රතිරෝධය තියෙනවනේ. දැන් වයර් එකේ ප්‍රතිරෝධයත් මේකට එකතු වෙනවා. වයර් එකේ ප්‍රතිරෝධය එකතු වෙනන් පස්සේ අපිට ගන්න මිනිම වර්ධින්න පුළුවන්. එතකොට ඒක නිසා ඒ වයර් එකේ ප්‍රතිරෝධය අපි ඉවත් කරන්න ඕන. වයර් එකේ ප්‍රතිරෝධය ඉවත් කරන්න අපි සාමාන්‍ය වයර් දෙක ගත්තොත් එහෙම අපිට පුළුවන් මේ ප්‍රතිරෝධ මේ වයර් එකත් එක්ක සම්පූර්ණ සෙන්සරේ මේ ප්‍රතිරෝධය තමයි අපිට මැන ගන්න පුළුවන්. දැන් මේ විදිහට ගත්තොත් එහෙම අපිට පුළුවන් මේකේ මේ ප්‍රතිරෝධයයි මේ වයර් දෙකේ සම්පූර්ණ එකතුව තමයි අපිට මෙතන අගයක් විතර එන්නේ. අපි මේ ට්‍රී වයර් එක ගත්තොත් ට්‍රී වයර් එක ගත්තයින් පස්සේ ට්‍රී වයර් එකේ තියෙනවා මෙන්න මේ විදිහට වයර් දෙකක්. මෙන්න මෙහෙම සම්බන්ධ කරලා මෙතනින් සම්බන්ධ කරලා තියෙන වයර් දෙක මේ සෙන්සරේ ළඟින්ම තමයි මේක සම්බන්ධ කරලා තියෙන්නේ. ඊට සෙන්සරේ අනිත් පැත්තෙන් මෙහෙම වයර් එකක් තියෙනවා. එතකොට අපි මෙන්න මේ වයර් එකේ ප්‍රතිරෝධය අපි වෙනම මැන ගන්නවා. මෙන්න මේ වයර් එකේ. මෙන්න මෙතන වයර් එකේ ප්‍රතිරෝධය මැනගත්තයින් පස්සේ අපිට පුළුවන් මෙන්න මේ සම්පූර්ණ ප්‍රතිරෝධය මෙන්න මේ දෙක අතරේ සම්පූර්ණ ප්‍රතිරෝධයෙන් මේ වයර් එකේ ප්‍රතිරෝධය අඩු කරාම අපිට එනවා මෙන්න මේ සෙන්සරේ ප්‍රතිරෝධය විතරක්. ඒතර මේකෙදි ගොඩක් නිවැරදි මිනිම ගන්න පුළුවන් වයර් එකේ දෝෂය අතහැරලා. ඉතින් මේක තව ඊටත් වඩා දියුණු කරලා ඉවර වෙලා අපි දියුණු කරගෙන තව වයර් එකක් සම්බන්ධ කරලා මේ වයර් වල සම්පූර්ණ ප්‍රතිරෝධය දැන් මෙහෙම ගත්තයින් පස්සේ මේ වයර් දෙක දැන් මේ වයර් දෙක අපි ගත්තොත් සාමාන්‍යයෙන් 2 කෝර් එකක් කියලා 2 කෝර් එක නම් මේක සමාන වයර් දෙකක්. අපි වෙන වෙනම දාපු වයර් දෙකක් වුණොත් එහෙම මෙතෙන්දී මේ අගිය මේක එක අගියක් මේක එක අගියක් තිබුණොත් එහෙම අපි මනින්නේ මෙන්න මේ දෙක අතරනේ. එතකොට මේක හයත්තන් පස්සේ හරිය. නමුත් සමහරට මේකේ අගිය පොඩි අගයකින් වෙනස් වෙන්න පුළුවන්. ඒතකොට ඒකේ මේක කීවන අගයට පොඩි බාධාවක් වෙන්න පුළුවන්. ඒක නිසා මෙන්න මේ විදිහට දැම්මොත් මෙන්න මේ විදිහට මේක වයර් එක වෙනම මැන ගන්නවා. මේකේ වයර් එක වෙනම මැන ගන්නවා. මෙහෙම වයර් දෙක පිටින් දාලා ඒ දෙකේ ප්‍රතිරෝධ දෙක අරගෙන ඉවර වෙලා මේකත් එක්ක සම්බන්ධ කරලා අඩු කරගෙන පස්සේ පුළුවන් මෙන්න මේ ප්‍රතිරෝධය මේක ප්‍රතිරෝධය හරියටම ගන්න. ඒක මේකට කියන පෝ වයර් එක. ඊළඟට පෝ වයර් එකම තියෙනවා අපි මේක මේ විදිහට ගන්නවා. මේ පෝ වයර් එක වෙනම තව වයර් දෙකක් වෙනම ලූප් එකක් අපිට වෙන සෙන්සරේට. එතකොට මේකත් එක්ක සම්බන්ධයක් නැහැ. අපිට පුළුවන් මෙන්න මේකේ වයර් එකේ ප්‍රතිරෝධය මැනගත්තන් පස්සේ දල වශයෙන් ඒකට මෙතින්දි පාවිච්චි කරන හරි විදියට නම් පෝකෝ වයර් එකක් තමයි මේකට පාවිච්චි කරන්නේ. පෝකෝ එක පාවිච්චි කරාන් පස්සේ ගොඩක් වෙලාවට පෝකෝ වයර් එකේ එතකොට කෝර් 4 සමානයි. එතකොට ප්‍රතිරෝධය ආසන්න වශයෙන් ගොඩක් දුරට සමානයි. එතකොට ඒම නිසා එතකොට මේකේ මේ අපිට පුළුවන් මෙන්න මේකේ වයර් ප්‍රතිරෝධය මේ සම්පූර්ණ ප්‍රතිරෝධය අඩු කරාම මෙන්න මේ සෙන්සරේ ප්‍රතිරෝධය අරගන්න. ඉතින් මෙන්න මේ විදිහට අපිට හදලා ඉවරලා ගත්තම ගොඩක් නිවැරදි අගයක් මෙන්න මේ ක්‍රමයට හෝ මේ විදිහට ක්‍රමයට ගන්න පුළුවන්. නිවැරදි අගය ගොඩක්ම නිවැරදි අගයක් ගන්න පුළුවන්. ඊළඟට නැත්නම් PT අපිට තියෙන සාමාන්‍ය සෙන්සර් මාකට් එක ගන්න ගියාම PT 100, PT 1000, නිකල් 120, කොපර් 100 වගේ සෙන්සර් ගන්න තියෙනවා. ඒතර මේ ගත්තම පස්සේ PT නිකල් කොපර් කියන ලෝහ තුනෙන් තමයි මේක සාදපු දී අනුව තමයි මේකේ වර්ග කරලා තියෙන්නේ. එතකොට මෙහි අංකයෙන් සඳහන් වන්නේ සෙන්ඩිඩන්ස් එක බිඳුවේදී. එතකොට මෙන්න මේ අංකයක් තියෙනවනේ මේ අංකයෙන් කියන්නේ සෙන්ඩිඩන්ස් එක බිඳුවේදී එහි ප්‍රතිරෝධය. කියන උදාහරණයක් ගත්තොත් දැන් මේ PT 100 කියලා කියන්නේ සෙන්ඩිඩන්ස් එක බිඳුවේදී මේ සෙන්සරේ ප්‍රතිරෝධය ඕම් 100යි. PT 1000 කියලා කියන්නේ සෙන්ඩිඩන්ස් එක බිඳුවේදී ප්‍රතිරෝධය ඕම්ස් 1000යි. එතකොට නිකල් 120 කියලා කියන්නේ සෙන්ඩිඩන්ස් එක බිඳුවේදී ඕම් 120යි. කොපර් 100 කියලා කියන්නේ මේක සෙන්ඩිඩන්ස් එක බිඳුවේදී ප්‍රතිරෝධය ඕම් 100යි. මේ තියෙන්නේ PT 100 එක resistance chart එක. දැන් මේ ගත්තාන් පස්සේ මෙන්න මෙතන තියෙනවා බිඳුව.
සෙන්ටිග්‍රේඩ් අංශක මේ තියෙන සෙන්ටිග්‍රේඩ් මේ තියෙන උෂ්ණත්වය. මේ තියෙන ප්‍රතිරෝධය මේ අර ලඝු ඔයගොල්ලෝ O-level කරනකොට ලඝු පුත කියවලා තියෙන ලඝු පුතේ කියවන දේ මේක කියවන්න තියෙන්නේ. එතකොට සෙන්ටිග්‍රේඩ් අංශක බිඳුවේදී ප්‍රතිරෝධය ඕම් 100යි. එතකොට මෙතන ගත්තන් පස්සේ මේ තියෙනවා 0 1 2 3 4 5 6 7 8 9 කියලා දෙන මෙතන. ඒතර අපි උදාහරණයකට ගත්තොත් එහෙම මේ බිඳුව. මෙතන කියලා කියන්නේ විතර 100. මේක 101, 102, 103, 104, 106, 107, 108, 109. මේක තමයි ආ 110 වෙන්නේ. ඒතර සෙන්ටිග්‍රේඩ් අංශක 110 දී ප්‍රතිරෝධය 103.9යි. අන්‍යෝගේ ප්‍රතිරෝධය වෙනස් වෙන chart එකක් තමයි මේ දීලා තියෙන්නේ. ඒතර සෙන්ටිග්‍රේඩ් අංශක 50 කියලා ගත්තොත් එහෙම 119.4යි. ඒ කියන්නේ 19.4ක් ප්‍රතිරෝධය වෙනස් වෙලා තියෙනවා. බිඳුවේ සිට 50 දක්වා වෙනස් වෙන්නේ. මෙන්න මේ ප්‍රතිරෝධය මැනලා තමයි අපි PT100 එක හරිය අගෙන RTD එකේ ටෙම්පරේචර් එක කියවන්නේ. දැන් මේක ඍණ පැත්තට තියෙනවා, ධන පැත්තටත් තියෙනවා. ඒක ඍණ පැත්ත කියලා කියන්නේ මේක ප්‍රතිරෝධය අඩු වෙනවා තව. ඒතකොට ඍණ 50ක් කියලා කියන්නේ 80.31යි. දැන් අපි සෙන්ටිග්‍රේඩ් අංශක 200 වගේ ගත්තොත් එimhe එතකොට 175.86. එතකොට මේක සාමාන්‍ය සෙන්ටිග්‍රේඩ් අංශක එකක් වෙනස් වෙනකොට බොහොම පොඩි ප්‍රතිරෝධයක් තමයි වෙනස් වෙන්නේ. එතකොට මේක හරියට නිර්වද්‍යතාවට මේක කියවන්න ඕන. අපිට හරියටම උෂ්ණත්වය කියව ගන්න අවශ්‍ය නැහැ. එහෙනම් අපි අදට මේ පාඩම අවසන් කරනවා. අපි තවත් කොටසකින් ඊළඟ දවසේ හමු වෙමු. එහෙනම් මේ පාඩමට සහභාගී වුණු සියලු දෙනාට සුබ දවසක්.